දුවේ පුතේ, උඹලා දන්නවද උඹලගේ අම්මයි තාත්තයි උඹලා වෙනුවෙන් කැපකිරීම් කරන්න පටන් ගත්තේ උඹලා ඉපදෙන්නත් කලින් ඉඳන්. ඒ මිනිස්සු උඹලා වෙනුවෙන් දුක් විඳින්න පටන් ගත්තේ. උඹලා වෙනුවෙන් කට්ට කන්න පටන් ගත්තේ උඹලා ඉපදෙන්නත් කලින් ඉඳන්. උඹලා ඉපදිච්ච දවසේ ඉඳන් මේ දක්වා ඒ මිනිස්සු කොච්චරනම් කට්ටක් කන්නේ නැද්ද? ඒ මිනිස්සු ඒ විඳපු හැම දුකක් වෙනුවෙන්ම, ඒ මිනිස්සු ඒ කාපු හැම කට්ටක් වෙනුවෙන්ම කරන්න තියෙන ලොකුම දේ තමයි කවදක හරි දවසක ඒ මිනිස්සුන්ගේ හිත් සතුටු කඳුළු වලින් පුරවන එක. ඒ වෙනුවෙන් මේ වෙලාවේ උඹලට කරන්න තියෙන හොඳම ලොකුම දේ තමයි ගොඩක් මහන්සි වෙලා ගොඩක් කැප වෙලා කොහොම හරි කැම්පස් යන එක. Accounting with Lale.